අද අවුරුද්දේ පළවෙනි දවස. මගේ පාසලේ විනය අකුරණම තියෙන්න ඕනේ. හැබැයි අර චිකි ඉන්නකන් මට සැකයි. එන්න ළමයි එන්න. අද ඉඳන් මේ පන්තියේ රජා මම. චිකි ඔය මේසෙන් බහින්න මිස් පර්ලි දැක්කොත් ඔයාව ඉස්කෝලෙන් පන්නයි. අනේ මට බයයි අපි නිශ්ශබ්ද වෙමුකෝ. මීයා මීයා. මොකක්ද මේ පන්තියේ වෙන්නේ? හැමෝම තමන්ගේ අසුන් වලින් වාඩි වෙන්න. අම්මෝ මීයෙක් පැන්නා. මේ මොකද්ද මේ? කවුද මේ කළේ? චිකි ඔයා හිතුවේ මේක විනෝදයක් කියලා නේද? හැබැයි ඔයාගේ එක දඟ වැඩක් නිසා මුළු පන්තියටම අද සෙල්ලම් කරන්න තියෙන කාලේ නැති වුණා. සමා වෙන්න සර්, මං හිතුවේ නෑ හැමෝටම කරදරයක් වෙයි කියලා. තමන්ගේ සතුට වෙනුවෙන් තව කෙනෙක්ව අපහසුතාවයට පත් කරන එක වැරැද්දක් දරුවනේ. සර්, අපි ඔක්කොම එකතු වෙලා පන්තියේ අතු ගන්නවා. චිකි විතරක් නෙමෙයි. අපි අවධානයෙන් හිටියේ නැති එක වැරදි. සමගිය තේරෙන තැන වැරදි හදාගන්න හරි ලේසි. අදින් පස්සේ අපේ පූස් පාසල මීට වඩා ලස්සන වෙයි. ඔයාලා තාමත් SL Magic Toon YouTube channel එක subscribe කරලා නැන්ද? එහෙනම් දැන්මම subscribe කරලා notification on කරගන්න. මේ වගේ හැමදාම ලස්සන කාටුන් බලන්න. අද වීඩියෝ එක හොඳයි නම් ලයික් එකකුත් දාන්න..